මගේ යාළුවෙක් අද මෙහෙ නවතින්න එන්නද ඇහුවා. යාළුවෙක්? ඔව් හොඳම යාළුවෙක්. ආ ඉතින් එන්න කියන්න. ඈ? මෙයා එකපාරටම ආ කිව්වනේ. මේ කවුද ඉතින් ඔය නම මොකද්ද? ස්කූල් එකේ යාළුවෙක්, හොඳම යාළුවෙක්. හරි හරි ඉතින් අර නමක් ඇතිනේ. නම කියන්නකෝ. නම මේ නම මල්. මල්ෂාන්. එන්න කියන්න, එන්න කියන්න අනේ. නෑ නෑ. ඕ අන්න ඇවිල්ලාද කොහෙද? යන්න ගිහින් දොර අරින්න යන්න. දොර? යන්න ගිහින් දොර අරින්න ඉතින්. මල්ෂාන් ඇවිල්ලා යන්න. මල්කේ.